අතීතයේ පටන් සිංහල දමිළ අලුත් අවුරුද්ද අපේ රටේ සියලුම ජාතීන් එකට එකතුව සහෝදරත්වයෙන් සමරන ලද්දක්. සාමය, සමගිය හා එකමුතුභාවය මූලික කොටගත් අලුත් අවුරුද්දේදී සියලුම ජාතීන් තම වාද භේද පසෙකලා අනාගතය සඳහා නැවුම් බලාපොරොත්තු ඇති කරගන්නවා. පාරම්පරික සිරිත් විරිත් වලට මුල් තැන දෙමින් එකම සිතුම් පැතුම් ඇති එකම ශ්‍රී ලාංකීය ජාතිය ලෙස සමරන්නා වූ සිංහල දෙමළ අලුත් අවුරුද්ද සැමට සාමයෙන් සහ සෞභාග්‍යයෙන් සපිරි වාසනාවන්ත ප්‍රීතිමත් අලුත් අවුරුද්දක් වේවා යැයි මම එක සිතින් ප්‍රාර්ථනා කරනවා.